ගැහුවා. ඔව්. දැන් උදේ 6 ඉඳන් මේ ඔට්ටු අදින්න. ඔව් අර බඩගිනින් ඇති. ඈ? බඩගිනින් ඇති. ඒ වෙලාවට රෙන්ච් එකක් ගහන්න යන්න ඕනේ ඒක. දොර ගාවට ගිහින් එන්නද? එපා. හ්ම්? දොර ගාවට. ආ ඔයාලට මහන්සි නැත්තම් කමක් නෑ. කෑම වැඩි අවශ්‍ය මේක අතරත් නේද? කෑම වැඩි අවශ්‍ය තේ එක. ඈ? ඒකත් ගිහින් බලලා එමුකෝ. නැත්තම් අප්සෙට් වෙනවනේ අපට කාට. ඉස්සර මේ ස්ටීල් එක මෙච්චර උස නෑ. උස නෑ නේ. මේ 2015 පස්සේ තමයි ඔය හැදුවනේ අර උමාය ප්‍රොජෙක්ට් එකක්ද මොකද්ද මගුලක් ගෙනල්ලා. ඔව්. ඇති. දැන් ඒක ගන්න ඕනේ. ඕනේ කතා. දැන් මොනවද කරන්නේ? තාම ධීවර රස්සාවද කරන්නේ ඒ දැක්කා මං එහි කලබල කළා. පස්සේ. කලපුවේ. දැන් බෑ නේ ඔය ගාඩිය ගහන්න. දැන් ඉතින් කාලේ ඉවරයිනේ අපි මොකෝ. කාලේ ඉවරයි. ඒ වුණත් කාලේ ඉවර වුණත් යටත් වෙන්න හිතෙන්නේ නෑ ඉතින්. හිතෙන්නේ.